ඔයගොල්ලන්ට දැනට තියෙන විශේෂත්ම දේ තමයි මේකේ තියෙන PIR sensor එක. මේ තියෙන මේ විදිහට එකක් මම කැමරා එක අරගෙන ඊළඟට පෙන්නනවා ඔයගොල්ලන්ට. ඊට අමතරව මේක රොටේට් වෙනවා. ෆුල් කලර් කැමරා එකක් තමයි මේ තියෙන්නේ අපේ ඇවිත්. මේක ගොවි පොළවල් වලට, ඒ වගේම ඔයගොල්ලන්ගේ ගෙවල් වල ඔයගොල්ලන්ට ගොඩාක් ප්‍රශ්න වලට උත්තරයක් වෙයි කියලා අපි මේක ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්නේ. දැනට වෙළඳ පොළේ තියෙන හොඳම Hikvision නාමයේ යටතේ තියෙන අංක එකේ CCTV camera එක. දැනට වෙළඳ පොළේ තියෙන චයිනීස් කැමරාත් එක්ක බලනකොට මේ කැමරා එක අංක එකේ හොඳම කැමරාවක් කියලා ඔයගොල්ලන්ට විශ්වාසයෙන් බලා ගන්න පුළුවන් මේකේ තියෙන ක්වොලිටි එක. මේ තියෙන්නේ PIR sensor එක. මේක රොටේට් කරන්න පුළුවන් සූමින් කැමරා එකක්. මේකේ තියෙන ලෙන්ස් එක 4 මෙගාපික්සල් තියෙන කැමරා එකක්. ඒ කියන්නේ පික්චර් ක්වොලිටි අතින් ගත්තොත් රියල්ම ටයිම් රියල් විදිහටම පෙන්නන 4MP cam එකක්. දැනට වෙළඳ පොළේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇති 8MP 4MP ඒ වගේ කියන කැමරාවල ක්වොලිටි එකත් එක්ක ඔයගොල්ලන්ට සංසන්දනය කරලා බැලුවොත් එහෙම මේ කැමරා එක ඔයගොල්ලන්ට මේක අංක එකටම තියෙන හොඳම කැමරා එකක්. මේක තමා මේකට එන සෝලාර් පැනල් එක. දැනට ඔයගොල්ලෝ සෝලාර් පැනල් ගහපු කට්ටියත් ඇති, නොගහපු කට්ටියත් ඇති, මේක ගැන දන්න කට්ටියත් ඇති. හැබැයි මේ ස්ටීල් එන සෝලාර් පැනල් එකක් කවදාවත් වෙළඳ පොළේ හොඳ ගානකට එන්නේ නෑ. ඒ කියන්නේ දැනට මේ යන මාකට් එකට ඇවිත් තියෙන හොඳම සෝලාර් පැනල් එකත් එක්ක එන Hikvision නාමයේ තියෙන කැමරා එකක් තමයි මේක. මේ සෝලාර් පැනල් එකෙන් පැය 60කට වඩා ඔයගොල්ලන්ට බැකප් එකක් තියාගෙන මේ කැමරා එක දුවන්න පුළුවන්. ඒ කියන්නේ වැස්ස දවසක් ආවත් මේකෙන් චාර්ජ් වෙනවා. සමහරක් කැමරා තියෙනවා ලාවට අඳුරක් තිබ්බත් ඒකෙන් හරියට බැකප් එකක් තියෙන්නේ නෑ, පැය දෙකෙන් තුනෙන් ඕෆ් වෙනවා. අපි අවුරුදු දෙකක වගකීමක් එක්ක මේ කැමරා එක ඔයගොල්ලන්ට වෙළඳ පොළට ගෙනත් තියෙනවා. වැඩි විස්තර දැනගන්න පහත තියෙන අංකයෙන් ඇමතුමක් ලබා දෙන්න. බොහොම ස්තුතියි.